දැන් කියපන්. බේත් ටිකක් දෙන්නකෝ ඉතින්. බැන්න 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 බැන්න. බැන්න නෙමෙයි යකෝ, වැටුණා. පිස්සුද උඩ ඉඳන් පනින්න? වැටිලා. දැන් ඇයි? කපිල අයියේ. උඹේ අතේ රුපියල් 500ක් නැද්ද ගන්න? අතේ තිබ්බනම් මම දෙනවා උඹට. මේ වෙලාවේ අතේ මොකුත් නෑ උඹට මට දෙන්න. 500, 500. ඔව්, 500ක් ඒක තමයි. දැන් ඕක කියන්නද මට මේ අර උඩ ඉඳලා බහින්න කිව්වේ? ඔය ඉතින් සල්ලි ගැන කතා කරන්නේ, සල්ලි ගැන. වරෙන් කියන්නේ. කොහේ? වරෙන් වහල් උඩට. ඉතින් දෙව්වනේ මගේ චරිතය ඉතින් මේ කපිල අයියා කියන්නේ. මොකද්ද බං ඒ ගාන් ගාන් සද්දයක් එන්නේ? ආපු ඉතින් අපි you වරෙන්. අපි ඇයි? එන්න බං ඔය පණ ගැන නගපන්කෝ. මේ මොකෝ මට උඩට එන්න කියලා කතා කරේ? ආ සල්ලි ඇත්තේ හිටවන්න වෙන්න ඇති. අපි නෑ මෙහාට වරෙන්කෝ බං. ඇයි? උඹට නෙමෙයි බං සින්දුවක් කියන්නේ. දෙමන් දෙමන්. අපි නයි 500 දෙයන්කෝ. මොන 500ක්ද? ඒ බං මේ උද දෙකන් ආවේ උඹ සල්ලි දෙන්නේ නේ මට. සල්ලි දෙන්න නෙමෙයි උඹට එන්න කිව්වේ, සල්ලි නෑ කියන්න. ඉතින් කොයි එහෙම ගහනවා එහෙනම් පල්ලෙහා ඉඳිම කියන්න තිබ්බනේ සල්ලි උඹ අතේ නෑ කියලා. හරි ඉතින් උඹ මට උඩට එන්න කියලා රුපියල් 500ක් නැද්ද කියලා. ඒවා මං උඩට එන්න කියලා නෑ කිව්වා. එන්න ගහන්න එන්න ගහන්න එපා බං කපිලා. උඹ මොනේ මං මං ඒ වගේ අසමන් වැඩ කරන්නේ IC ගොල්ලෝ හදුනේ උඹ. දැනගන්න. උඹ මොන මොන කපිලා කපිලා.